mdstechhub. Hello කට්ටිය. ඉතින් ඔන්න අද ඔයාලට අරන් තියෙන්නේ ඔයාලා ජොබ් එකකට යන කෙනෙක් නම් නැත්නම් ගොඩක් අය දැන් මේ වීඩියෝ බලනවානේ ඉස්කෝලේ යන අය එහෙම. ඉතින් ඒගොල්ලන්ට තියෙන ප්‍රශ්නයක් තමයි ඔය රැවුල කපා ගන්න ඒවට පොඩි ට්‍රිමර් එකක් ඕන වෙනවා. ඉතින් ඒකට හරියන ට්‍රිමර් එකක් මම ගෙන්නුවා. ඉතින් මේක ගෙන්නුවේ කොහෙන්ද ඒ ඩීටේල්ස් ඔක්කොම මම ඔයාලට දානවා. ඉතින් මේක බලමු අපි අන්බොක්ස් කරලා. ඉතින් මේකත් මම පේජ් එකකින් තමයි ගෙන්න ගත්තේ. ඉතින් පේජ් එක වෙබ් එකකුත් තියෙනවා ඒගොල්ලොන්ගේ. මම ඒක පස්සේ තමයි දැක්කේ. ඉතින් TikTok එකේ වීඩියෝ එකක් දාලා තිබ්බා. බලමු මේ ඉතින් මේ ප්‍රොඩක්ට් එක ඉල්ලපු එකමද ඇවිල්ලා තියෙන්නේ කියලා එහෙනම් බලමු. ඉතින් මේක ඉතින් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ට්‍රිමර් එකක්. ඉතින් මේක මේ සාමාන්‍යයෙන් දවසක් ඇතුලේ එනවා මේගොල්ලෝගේ බඩු. මේගොල්ලෝ කියන්නේ වැඩ කරන දවස් 3ක් ඇතුළත එවනවා කියන එක. හැබැයි මම ඊයේ ඕඩර් එක දැම්මා. අද වෙනකොට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ පැත්ත අවුලක් නැහැ. ඉතින් මෙන්න මේ විදිහේ පැකේජින් එක තමයි ආවේ. අපි බලමු මේක ඕපන් කරලා ඉල්ලපු එකමද ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් මම මේ පැත්තේ ෆොටෝ එකක් දාන්නම් මේ ඒගොල්ලෝ ප්‍රොඩක්ට් එකේ දාලා තිබ්බ එක මොකක්ද කියන එක. ඒ ෆොටෝ එක තමයි දාලා තිබ්බේ. ඉතින් හරි ඉතින් පේනවා ඉතින් බබල් රැප් කරලා තියෙනවා. අවුලක් නැහැ. බලමු බොක්ස් එකේ නම් අර මම ඉල්ලපු එකේ ෆොටෝ එක තමයි තියෙන්නේ. අවුලක් නැහැ වගේ. අපි මේක බලමු. ඉතින් මේක මේ මම ඔයාලට කියන්න ඕනේ මේ එකක්වත් ප්‍රොමෝෂන් නෙවෙයි. ඉතින් මේවා මම සල්ලි දීලා ඒගොල්ලෝගෙන් ප්‍රොඩක්ට් එක ගෙන්න ගන්න. ඉතින් මේකේ තියෙන අඩුපාඩු ඔක්කොම ටික ඒකින්ද කියනවා. මොකද මම ප්‍රොමෝෂන් කරන්නේ නෑ. මොකද එතකොට ඒගොල්ලෝගේ අඩුපාඩු කියන්න බෑනේ. ඒක නිසා දැන් කරන්නේ සල්ලි දීලා තමයි ගෙන්න ගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ පොඩ්ඩක් ෂෙයා කරලා සබ් එකක් දෙන්න. එතකොට මට තව ප්‍රොඩක්ට් රිවිව් කරන්න පුළුවන් මේ විදිහට ගෙන්නගෙන. ඉතින් මේක නයි ලොකු ගාණක් වෙන්නේ නැහැ. මම ඔයාලට ඒගොල්ලෝගේ ඩීටේල්ස් දාලා තියන්නම්. ඉතින් වෙබ් එකේ ලින්ක් එකක් තිබ්බොත් ඒක දාන්න. ඉතින් මේක ඉස්සෙල්ලා බලමු මොන වගේද කියන එක. හරි පොඩ්ඩක් ලස්සන මේක අන්බොක්ස් කරගන්න බෑ. ඒකින් තමයි සෙලෝ ටේප් ටික ගාලා ඉතින් හොඳට සෙලෝ ටේප් ගහලා ඔතලා ඒවල තිබ්බා මේ බබල් රැප් එකකින් ඔතලා. මේ විදිහට තමයි බොක්ස් එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. පේනවා ඇති. මේක මේ විනිවිද පේන ට්‍රිමර් එකක්. මේකෙන් කොණ්ඩේ කපන්න පුළුවන් රැවුල විතරක් නෙවෙයි. මේකේ පාට මෙන්න මෙතන චූටි බෝලයක් ගහලා තියෙනවා ස්ටිකර් කැල්ලක්. මෙන්න මේ පාට එකක් තමයි තියෙන්නේ මේකේ ඇස්සේ. මේකේ ගහලා තියෙනවා complete hair cutting touch up kit. ඊළඟට stainless steel blade එකක් තියෙනවා. on off switch එකක් තියෙනවා. USB charge කරන්න පුළුවන්ලු. හොම ගහලා තියෙනවා. මෙතන තව මේ පැත්තේ ගහලා තියෙනවා විස්තර වගේක්. LCD functional display, digital display show working position, මිලිඇම්පියර් 800ක බැටරියක් තියෙනවා කියලා කියනවා. විනාඩි 180ක් මේකෙන් කොණ්ඩේ කපන්න පුළුවන් කියලා තියෙනවා. පැය දෙකක්. මම ඒක විශ්වාස කරන්නේ නැහැ. මේක පාවිච්චි කරලා බලමු. ඔයාලට මම රිවිව් එකක් කරද්දී ඒක හරියට කරනවා. ඉතින් මේක හරියට වැඩද නැද්ද ඊළඟට මේක මේ ෆුල් charge වෙන්න විනාඩි 120ක් යනවා කියලා තියෙනවා. USB වලින් charge කරන්න තියෙන්නේ. බලමු අපි මේවා ඇත්තද බොරුද ඔක්කොම බලමු. ඊළඟට professional hair clipper ඊළඟට ගාලා තියෙනවා මේකේ මොනවද මේ GB හරි 6 piece guide comb. ඒ කියන්නේ අර ප්ලාස්ටික් කෑලි තියෙන කොණ්ඩේ කපන්න මෙහෙම දාන ඒවා හයක් තියෙනවා කියලා කියනවා. cleaning brush එකක් තියෙනවා කියනවා. lubricate oil එකක් තියෙනවා කියනවා. මම තමයි ගහලා තියෙන්නේ. ඊළඟට මේක box එක මෙන්න මෙහෙමනේ තියෙන්නේ. මේකේ කරන්න තියෙන ඔයාලට මේ පහලින් මෙන්න මේ විදිහට තල්ලු කරගන්න. එතකොට මේක උට් වෙනවා. මේක අයින් කරගන්න. ඊට පස්සේ මෙන්න මේක මෙන්න මේ විදිහට ඕපන් කරගන්න. ඕපන් කරාම මෙන්න මේ විදිහට උඩ තියෙනවා ට්‍රිමර් එක. මේ චූටි ට්‍රිමර් එකක්. ඉතින් මේ මම නම් හිතුවේ මේක පට්ට ලොකු වෙලා ඇති කියලා. චූටි ට්‍රිමර් එකක්.
හරි ට්‍රිම් එක ඔන්න මේ පේනවාද පාට හරි ඊට පස්සේ මේ උඩ තියෙන කළු පාට එක අයින් කරගන්න අයින් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහ කෑල් මේක තියෙන්නේ මේ තලයේ වහන්න මේක තලයේ වහලා ඉවල තිබ්බේ නෑ හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට තියෙනවා මේ USB charging cable එකක් තියෙනවා අර oil bottle එකක් තියෙනවා කිව්ව එක තියෙනවා ඔව් තලයේ වහන තව කෑල්ලක් තියෙනවා මම නම් හිතන්නේ මේවා මේ වැරදිලා ඉවලා තලයේ වහන්න කෑලි දෙකයි ඊළඟට මේ කවුරුත් කියවන්නේ නැති අර කොළ කෑල්ල තියෙනවා ඉතින් මේක කියලා පාවිච්චි කරන එකක් ඉන්නවා නම් පොඩ්ඩක් කමෙන්ට් එකක් දාගෙන යන්න මොකද මේකේ කොච්චර විස්තර දීලා තිබ්බත් ඒක කියවන්න තමයි ආය ගොඩක් වෙලාවට අහන්නේ ගොඩක් අය. ඉතින් මේකේ ASCII බ්‍රෂ් එකකුත් තියෙනවා. 1යි 2යි 3යි 4යි 5යි 6යි. ඉතින් මේ හරි මේකේ ASCII අර guided comb 6ක් තියෙනවා කියලා තිබ්බ මම හිතන්නේ box එකේ පොඩ්ඩක් ඉන්න බලන්න. ඔව් එහෙම 6ක් තියෙනවා කියලා තිබ්බා. ඉතින් මේ මෙච්චරයි තියෙන්නේ කවුලක් නැහැ. 6ක් තියෙනවා මේ හැබැයි මේ දෙකේ සිදුරු නෑ. මොකද්ද මේකෙන් නෑ මේක මේ දෙක නම් වහන ඒවා දෙයක් මම හිතන්නේ මේක මාරු වෙලා තියෙනවා. මෙතන තල තියෙනවා. මිලිමීටරේ තියෙනවා මිලිමීටර 2 3 4 මිලිමීටර 4 වෙනකන් තල 4ක් තියෙනවා. මේකේ අපි බලමු මේ පොඩ්ඩක් අහලා මේකේ තව වෙන තල තියෙනවද කියන එක. මම හිතන්නේ මේකේ මේ තල දෙකක් එක්කෝ මාරු වෙලා තියෙනවා. අපි යූසර් මැනුවල් එකේ බලමු. යූසර් මැනුවල් එක බැලුවම තියෙනවා මේක ඉස්සෙල්ලාම charge කරගන්න කියලා තියෙනවා. ඉතින් මේක charge කරන්න අපි try කරලා බලමු. replace blade. ඉතින් මේකේ blade එක replace කරන්න පුළුවන්ලු. මෙන්න මේ මෙතන එන දෙක ගලවලා ඉවරලා ඕනනම් අලුත් blade එකක් දාගන්න පුළුවන්ලු. clean කරන්නලු. ඉතින් මේක පාවිච්චි කරාම අර පෙරේත කමර මේක තියන්න එපා. පොඩ්ඩක් ලස්සනට සුද්ධ කරලා තියාගන්න. හරි. ඉතින් මේකේ blades වල නම් අඩුවක් නම්බර 6 කියන බ්ලේඩ් එක තමයි නැත්තේ. ඉතින් මේ ඒක නම් අවුලක් නෑ. මොකද බලමු මේක try කරලා. USB type C charge එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාගේ ෆෝන් එකේ charger එකෙන් charge කරගන්න මේ කේබල් එකේ තියෙන ආස්ති කරගන්න එපා. oil bottle එකක් තියෙනවා මේක කරන්න ඕනේ ඔයාලා. මෙන්න මේ තලයේ ළඟට චුට්ටි බින්දුවක් දාන්න. එතකොට තමයි මේක හොඳට අර run වෙන්නේ. හරි. මේ මෙතන ඩිස්ප්ලේ එකක් තියෙනවා. මෙන්න මෙතන ඩිස්ප්ලේ එකක් තියෙනවා. මේකේ ඔයාලට charge එක ඊළඟට මේකේ charge කරනවද නැද්ද කියලා පෙන්නනවා. ඊළඟට 100ට ගන්න පෙන්නනවා. තව මේකේ තියෙන oil මාරු කරන්න කියලා පෙන්නන එකක්. ඒක නම් අර ආතල් එකට තියෙන නැත්තේ. අර බයික් වල එහෙම තියෙන්නේ oil sensor එකක්. ඒ කියන්නේ oil දාන්න සර්විස් එකට හරි කාලේ වගේ එකක්. අන්න ඒ වගේ පොඩි ආතල් එකක් තියෙනවා මේකේ. මේක ඇතුළේ බලවම සර්කිට් එක නම් හොඳට තියෙනවා ලස්සන ක්වොලිටි එකට. බැටරි එක තියෙන්නේ මට පේන්නේ මේකේ 18650 බැටරියක් තියෙන්නේ. ඒක තමයි මේ හොඳට වැඩ කරන්නේ. මේක charge වෙනවද කියලා බලමු. ඉතින් මෙන්න මේ විදිහට charger එක අරගත්තා. මෙන්න charger එකේ කේබල් එක තියෙනවා. ඉතින් බලමු charge වෙනව වැඩ කරනවද කියලා හරියට බලමු. වැඩ නම් කරනවා. charge වෙනවද බලමු. මෙන්න මේ විදිහට ගහමු. අවුලක් නැහැ charge වෙනවා. මේ මෙතන රතු පාට charge bulb එකපත් වෙනවා. මෙතන charge වෙනවා පෙන්නනවා. power left. අවුලක් නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේක unbox වීඩියෝ එක. ඉතින් මේක පාවිච්චි කරලා බලලා මම තව එකක් review එකක් අරන් ඉන්න ඕන. හරි මේ මෙතන ස්විච් එක තියෙන්නේ. මේක මේ විදිහට උඩට දාන්න තියෙන්නේ. පහළට කරාම ඔෆ් වෙනවා.
ඉතින් අවුලක් නැහැ. ඔය විදිහට හොඳට තියෙනවා. මේ රේටඩ් පවර් එක වොට් 5යි කියලා තියෙනවා. හැය දෙයක් වැඩ කරනවා කියලා තියෙනවා. ඉතින් ওই ටික තමයි මේකේ විස්තර තියෙන්නේ. ඉතින් මේකේ වැඩි විස්තරයක් කියන්න නැහැ. ඉතින් මේකේ බ්ලේඩ් මාරු කරන විදිය පෙන්නන්න. මෙන්න මේ බ්ලේඩ් එක අරගෙන මේක මෙන්න මේ තලයේ උඩ තියෙනවනේ. මේකට මෙහෙම දාලා ඊට පස්සේ යට මෙන්න මෙතනින් මෙහෙම තද කරන්න. තද කරාම මෙතන ගානට ෆිට වෙනවා. ඊළඟට ඔයා අයින් කරනවා නම් මේ බ්ලේඩ් එක මෙන්න මෙතනින් තද කරාම එළියට අයින් කරන්න පුළුවන්. ඔය විදිහට බ්ලේඩ් මාරු කරන්න පුළුවන්. මේකේ තාම මේ ප්ලාස්ටික් තල ටික ඕක තමයි ඉතින් මේකේ විස්තරේ. ඉතින් තව මොන හරි ඔයාලට දැනගන්න තියෙනවා නම් ඔයාලා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න පුළුවන්. තවත් ප්‍රොඩක්ට් එකක් එක්ක එහෙනම් ආයෙත් හම්බෙමු.